ඒ කියන්නේ නායකයෙක් නැහැ ප්‍රතිපත්තියක් නැහැ දැක්මක් ඒකත් නැහැ කියලා මම ලියාගන්නද? ලියාගනින් කාරි. හොඳයි ඒ අනුව නායකයෙක් නැහැ ප්‍රතිපත්තියක් නැහැ දැක්මක් නැහැ වැඩපිළිවෙලකුත් නැහැ කියලා ලියාගන්න. තමයි මම කියන්නේ මුකුත් නැති එක වැඩපිළිවෙලක් තියෙන විදියක් නැහැ නේ. හොඳයි යාළුවනේ ඉතිහාසයේ විශාලතම සන්ධානයේ කැඳවුම්කරු අපි ඉදිරියේ පෙනී ඉන්නවා මේ මොහොතේ. අපට ඒක ආඩම්බරයක්. මං ආඩම්බරෙන් කුල්මත් වෙලා ඉන්නේ කොට උඩ. හොඳයි අතර මැද මුලන්ට බැරි වුණා තනකොළ මග දිගට එල්ලලවත් ඔච්චර සෙනගක් ගෙන්නන්න. ඔය ආවේ මගේ ජයල ගැන්සිය විතරයි කොට උඩ. තනකොළ ගහක්වත් එල්ලන්න නැතුව ඔය මහා ජනකඟ ගැලුවේ. අම්මපා මැද මුලනේ රජුරවන්ට බැරි වෙච්ච දේ ඔයා කරා. ඒකනේ මං කිව්වේ කුල්මත් වෙලා ඉන්නේ කියලා. මං කොහොමද කතා කරන්න ඕනේ නායක සඳ කියලාද? කැමති විදියට කතා කරපල්ලා. අපි චකබ්ලන්සා කියන්නද? චකබ්ලන්සා ඒකට අවුලක් නැහැ. ඒත් හුදී ජනතාව මාව දන්නේ වෙන නමකින්. ඒ කියන්නේ චකබ්ලන්සා කියලා නෙමෙයි වෙන බ්ලන්සා කෙනෙක්. නෑ අපි එහෙම කියන්නේ මොකද මේක වැදගත් මාධ්‍යයක් සෝෂල් මීඩියා මේ. ඒ හින්දා අපි චකබ්ලන්සම කියන්නම් නේ. හොඳයි හිටපු ඇමති සඳය දැන් අපිට කියන්න ඔයා මේ සන්ධානේ ලොක්කද? ඒ කියන්නේ නායකයාද? නෑ කොට උඩ ඒක තමයි මේ සන්ධානේ තියෙන විශේෂත්වය. මොකද්ද විශේෂත්වය? විශේෂත්වය තමයි නායකයෙක් නෑ. අප්පද පොලේ කියන්නේ ඩ්‍රයිවර් කෙනෙක් නෑ. ඩ්‍රයිවර් කෙනෙක් නැති එක හොඳයිනේ කාරි මතකනේ මගේ කල්යාණ මිත්‍රයාගේ ඩ්‍රයිවර් හින්දා වෙච්ච දේ. එතකොට ප්‍රතිපත්ති ප්‍රකාශනයක් එලි දැක්වද නව සන්ධානේ? ප්‍රතිපත්ති ප්‍රකාශනයක් එලි දක්වන්න ප්‍රතිපත්තියක් තියෙන්නේ බෑ කොට උඩ. හස්තිලව්වේ ප්‍රතිපත්තියකුත් නැද්ද? ඉතින් මිනිස්සුયો ප්‍රතිපත්තියක් තියෙනවා නම් අපිම බැංකුව හොරා කියලා හත් පොලේ ගාපු බටලන්ද ලොක්කව අපේ ලොක්ක කරගනීය. හරි ඒකයි කතාව හරි. ඒ කියන්නේ නායකයෙක් නැහැ ප්‍රතිපත්තියක් නැහැ දැක්මක් ඒකත් නැහැ කියලා මම ලියාගන්නද? ලියාගනින් කාරි. හොඳයි ඒ අනුව නායකයෙක් නැහැ ප්‍රතිපත්තියක් නැහැ දැක්මක් නැහැ වැඩපිළිවෙලකුත් නැහැ කියලා ලියාගන්න. තමයි මම කියන්නේ මුකුත් නැති එක වැඩපිළිවෙලක් තියෙන විදියක් නැහැ නේ. ඕකේ. පොඩ්ඩක් ඉන්න හිටපු ඇමති චකබ්ලන්සා සඳ අපිට කියන්නේ එතකොට මොනවද උගේ තියෙන්නේ කියලා? මොකුත් නැහැ කාරි කොටිම අපිට පාක්ෂිකුත් නැහැ ලාංඡනයකුත් නැහැ ඒකනේ මං කිව්වේ. නායකත්ව මණ්ඩලයක් නායකයෙක් නැතුව අපගේ ආරාධනා පිළි අරගෙන ආපු තමුන්නාන්සලාට මගේ ස්තුතිය මගේ අදවතින්ම ආදරෙන් මම තමුන්නාන්ස ප්‍රකාශ කරා. මොකද අපි මිනිස්සු එක්ක ආදරෙන් වැඩ කටයුතු කරපු දේශපාලඥයෝ. ඒක තමයි ජනතාව එතනට රැස් වෙන්නේ නැත්තේ. ඒකනේ කාර්ය අපිට ගෑවිච්ච පක්ෂයක් සන්දානයක් හැදුවා කිව්වනම් ඔතන බලු බල්ලෙක් එන්නේ නැහැ. මා එක්ක සම කරන්න පුළුවන් කිසි කෙනෙක් ඉන්නවද? කිසි කෙනෙක් නැහැ. කතා කරපන් කොට උඩ කවුද මාත් එක්ක සම කරන්න පුළුවන්? මොකෙක්වත් නැහැ. ෂුවර්ද කාර්ය? ෂුවර් මහදවල් රූෆ් টොප් එකේ හෙලිකොප්ටරයක් බාන්න පුළුවන් ගයක් ඔය හරිය තියෙන්නේ වෙන කාටද? අන්න හරි කාරි. පොලිසියෙන් ගේ වටලලා තියෙනකොට රටේ නායකයා ඇවිල්ලා බදාගන්නේ වෙන කාවද? very good කොට උඩ. ඒ අඩුව ඔයාට සම කරන්න කිසිවෙක් නෑ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා බලයට පත් වෙලා ටික කාලෙකින් අවුරුදු 30ක ජනතාව අපි උඩට ගෙන අපේ ආපස්සට ගියා. හැබැයි ගෝඨාභය ජනාධිපතිතුමා ගේද්දි මං කිව්වා දේශපාලනය දන්නේ නැති දේශපාලනයෙන් නොතෙන්න මෙතුමාව ගේන්න කියලා එතුමාට විරුද්ධව නෙමෙයි කිව්වේ. ඒ කියන්නේ ඔයා කිව්වා යාව ගෙන්නන්න එපා. යා වැඩේ අල කරනවා කියලා. මං කිව්වා මේ යකා කෙලවනවා කියලා කවුරුත් පිළිගත්තේ නැහැ කොට උඩ. හැබැයි ඉතින් ඔයත් මල්ල වට්ටියට අත ගහලා නමස්කාර කරා. මට දුක කොට උඩ ෂේප් එකේ ජීවිත කාලෙම ඇදගෙන යන්න තිබ්බ ආතල් එක මේ යකා හින්දා නැත්තර නැති වුණා. පොඩ්ඩක් පැහැදිලි කරන්න බලන්න. නෑ මං කියන්නේ 48 ඉඳලා මාරුවෙන් මාරුවට ලතාවට සංයමයෙන් සුගමයෙන් අපි දෙගොල්ල මේ ගත්ත ආතල් එකනේ මේ කොහෙද ඉන්නේ එකෙක් ඇවිල්ලා කෑවේ. කොටේ බලන් ගියාම අපි go home කියලා එලෙව්වට බුවා ජාතික වීරයෙක් නේ මම මේ කියන හැටියට. දැන් මට කියන්න ඇත්ත තත්ත්ව ජනතාව තේරුම් අරන් දින්නේ. ඒකන කොට උඩ ඉස්සර නම් අපි විහාර මහදේවි ගේනවා කිව්වත් උඹලත් බඩක් ගාගෙන දන ගාගෙන සාදුකාර දෙනවා. ඇත්ත කුරහන් සුවඳ ගහන ගිරුවාපත්තුවා ගේනවා කිව්වත් සාදුකාර දෙනවා. පොළොන්නරුවේ ගැමියා කිව්වත් පෙරලි සාදුකාර දෙනවා. එහෙම හිටපු උඹලට මොකද්ද මේ උනේ කොට උඩ? අනේ නෑ චකබ්ලාන් සඳ අපි ඔබට ද්‍රෝහි වුණා නෙවෙයි. එහෙනම් අපි සත්‍ය වටහා ගත්තා පමණි අපි අවුරුදු 75ක් දාන් හිටිය පාට කණ්ණාඩි වීසු කරා පමණි. එහෙම කරන්න එපා කොට උඩ තව එක chance එකක් දීලා එක chance එකක්. what? මොකද කියන්නේ කාර්යය මේගොල්ලන්ට තව chance එකක් දීලා බලමුද? හරි නිකමට හිතමු තව chance එකක් දුන්නා කියලා ඕගොල්ලෝ මොකෑ කරන්නේ? මොකෑ කරන්නේ මිස්ටර් බටලානන්දයාව රජකමට පත් කරගන්නවා. ඊට පස්සේ මොකෑ කරන්නේ රටදෑ සංවර්ධනය කරනවද? ඒ යකා රටදෑ සංවර්ධන කෙහෙමලක් ගන්න නැහැ කාර්යය අලුත් අමාත්‍යාංශයක් හදනවා හිඟා ගන්න අමාත්‍යාංශය කියලා. ඊට පස්සේ මොකක්ද ඉතින් මේ යකා ලෝකේ පුරා සවාරි ගහනවා උඹලගේ සල්ලි වලින් හිඟා ගන්න මුවාවෙන්.
ඕක ඉතින් ඔයා කියන්න ඕනේ රටම දන්නවා. ඇත්තටම දන්නවද කාරි? දන්නවා. හැබැයි ඔයාට වීරයෙක් වෙන්න පුළුවන් වන් ෂොට්. ඒක හොඳ. ජනතාවගේ පක්ෂ තනි කරලා අනිත් ඔක්කොම එකතු කරලා සන්දානගත වෙන්න. Discord time. ඒක තමයි කොට උඩ අපි මේ දිවි හිමියෙන් කරන්න යන්නේ. Perfect. ආන් රයිට් අන්න එහෙම කරලා එන ඡන්දෙ ඉදිරිපත් වෙන්න. ඡන්දෙදි මොනවා වෙයිද කාරි? ඡන්දෙදි සිද්ධ වෙන දේ තමයි. අවුරුදු 75ක් අපට කෙලවපු පල් හොරු රෑනම. චකබ්ලාන්ස් වෙන එක.